හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්න SKTech YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඉවිල්ලා තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක කතා කරන්නේ drop shipping කරන කට්ටියට ගොඩක් වැදගත් වෙන මාතෘකාවක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා drop shipping කරද්දී අදට Aliexpress එකේ අපි හිතමු Aliexpress එකේ යම්කිසි item එකක් search කරාට පස්සේ ඒ search කරාට පස්සේ ඒ item එක තවත් සේල්ස් ලගාව තියනවාද කියලා එහෙම අපිට චෙක් කරගන්න. එතකොට අපි කරන්නේ ගොඩක් දුරටම අපි ඒකේ තියෙන නම තමයි ගිහිල්ලා සර්ච් කර කර හොයන්නේ මේ item එක තව සේල කෙනෙක් ගාව අපිට අඩුවට ගන්න තියනවාද කියලා. ඒක තමයි ඊට පස්සේ අපි කරන්නේ eBay එකේ එහෙම මේ item එකම කවුරු හරි කුණන්න දාලා තියනවාද කියලා බලනවා. ඉතින් ඒ වගේ වට ගොඩක් කරදරකාරී නම සර්ච් කර කර බලන එක. ඉතින් මේකට ලේසි ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒ ගැන තමයි අද මේ වීඩියෝ එක කතා කරන්නේ. සමහර කට්ටිය දන්නවත් ඇති. සමහර කට්ටිය දැනන මේක පාවිච්චි කරන කට්ටිය දෙනකොට ගොඩක් කට්ටිය දන්නේ නැතුවත් ඇති. ඉතින් ඒකින්ද තමයි අද වීඩියෝ කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් අපේ SKTech YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. අපි අද වීඩියෝ එකට යමු. හොඳයි මම ඉස්සෙල්ලාම Google Chrome එකට යන්න. Google Chrome එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් Aliseeks කියලා Aliseeks කියන එක තමයි මේක Google extension එක. මේක Aliseeks extension කියලා ඔයගොල්ලෝ Google එකේ search කරගන්න. Google එකේ search කරාට පස්සේ ඉතින් මේ ඉහළින් වෙන site එකට යන්න. ඊට පස්සේ මේක තමයි extension එක. ඉතින් මෙතන මම දැනට මගේ Google Chrome එකට තමයි add කරගන්න තියෙන්නේ. ඉතින් මම දැනට Google Chrome එකට මේ extension එක add කරගෙන තියෙනවා. ඒකින් මට add කරගන්න බෑ. මෙතනින් ඔයගොල්ලෝට ගියාට පස්සේ මෙතන active Chrome කියලා හරි මෙතන පොඩි මේකක් පෙන්නන නිල් පාටින් එතන ගිහිල්ලා ඔයගොල්ලෝට මේක software එකක් ගන්න install කරන අමාරු නෑ. මේක add කරගන්න විතරයි තියෙන්නේ. මෙතනින් click කරලා ඔයගොල්ලෝට add කරගන්න පුළුවන්. ඒක මේ මම දැනට මේක මගේ එකට add කරලා තියෙන්නේ. හොඳයි මම දැන් මේකෙන් කොහොමද වැඩ කරන් යන්නේ කියලා පෙන්නන්නම්. ඉතින් මම දැනට Aliexpress එකටත් යන්න. හොඳයි ඔයගොල්ලෝ දැන් හිතන්නකෝ මොකක් කර Aliexpress එකේ මොකක් item එක search කරලා මම සරලව ගන්නම්කෝ. search කරනම්කෝ pen drive කියලා. pen drive කියලා search කරාට පස්සේ විවිධ වර්ගවල pen drive. හරිද? ඉතින් අපි දැන් මෙතනින් අපි එකක් කර සේල් කරන්න දැන් අපි දාන්න හදන්නේ eBay එකට දාන්න හදද්දි ඉතින් අපි මෙතනින් යා තෝරගන්න. එක තෝරගත්තට පස්සේ ඒකම ඊට වඩා අඩුවට මේ තියෙන ගන්න ප්‍රමාණයට වඩා අඩුවට ගන්න පුළුවන්ද කියලා බලන්න ඕන. මේකේ තියෙන මේ නම ගිහිල්ලා අපි ආයෙ නැවතත් සර්ච් කර කර බලන්න ඕන. මේ item එකව තව තැනක ගන්න ඊට වඩා අඩුවට ගන්න තියෙනවා කියලා. ඉතින් ඒකට මේ extension එකකින් install කරාට පස්සේ Google Chrome එක ඔයගොල්ලන්ට ඉතාමත් පහසුයි. මොකද මේ වගේම මේ image එකෙන් තමයි මේක තෝරන්නේ. මේ වගේම image තව කොහේ හරි තියෙනවා නම් මේ Aliexpress එකේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේ සේල්ස් ලගාව තමයි මේවා තියෙන්නේ කියලා. මේ එකම වගේ ඒවා තමයි අපිට නම සර්ච් කර කර බලන්න දෙයක් නැහැ. මේ image එකෙන් මේවා කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ image එක උඩට ගිහිල්ලා right click කරාට පස්සේ මෙතන එනවා search Aliexpress by image කියලා tab එකක්. මේක නිකන් එන්නේ නැහැ. මේක අනිවාර්යෙන් extension එක Google Chrome browser එකේ install කරලා add කරලා තියෙන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ pen එක select කරගත්තොත් මේක ඇතුළට ගියාට පස්සේ මේක details වෙන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙතන උඩ image එක උඩ click කරත් මේක එනවා. නැත්නම් නැත්නම් ඔයගොල්ලන්ට ආයෙ මෙතන පල්ලෙහා තියෙන image එක උඩ click කරත් එකම එක තමයි එන්නේ. ඉතින් මම දැන් මෙහෙම click කරලා මෙතන search Aliexpress by image කියන එක click කරනවා. ඒ click කරාට පස්සේ ඔයගොල්ලෝ අලුත් වෙනම tab එකකට අරන් යනවා Aliseeks කියලා. ඉතින් එතනදී ඔයගොල්ලන්ට පෙන්නනවා මේ pen drive එකම Aliexpress එකේ තව කාගෙද මේ විකුණන සේල්ස්ලා ඉන්නේ කියලා. ඊට වඩා ඒකට මෙතනින් ගියාට පස්සේ අපිට හොයාගන්න පුළුවන් ඊට අපි කලින් බැලුව ඊට වඩා අඩුවට යම් item එකක් මම pen drive එක ගත්ත example එකනේ. ඊට වඩා මේ item එකේ ඊට වඩා අඩුවට ගන්න පුළුවන් තැනක් අපිට තියෙනවද කියලා බලලා මේ ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඊට වඩා අඩුවට ගන්න තැනක් තියෙනවනම් ඉතින් ඒ වගේම ඊට පස්සේ බලන්න පුළුවන් දැන් මේක eBay කරන දාන්න eBay එකට දාන්න ඇති පුළුවන්. අපි eBay එකේ තියෙන item එක eBay එකේ අපිට කලින් කවුරු හරි දාලා නම් ඊළඟ ගණන් කොහොමද දාලා දෙන්නේ කියලා බලා ගන්න ඔයගොල්ලෝ මෙතනින්ම පුළුවන් මේ eBay කියන එක ක්ලික් කරන්න.
eBay කියන ක්ලික් කරාට පස්සේ පුළුවන් ඒ දාලා තියෙන pen drive එක මෙතන කොහේ හරි තියෙනවා නම් බලන්න. දැන් මේ pen drive එක මෙතන දාලා තිබුණා අපිට මෙතනින් පෙන්නනවා. දැනට මම හිතන්නේ pen drive එක eBay එකේ දාලා නැහැ. ඉතින් අන්න ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මෙතනින් සංසන්දනය කරලා ගෙලින්ම ගන්න. ඔයගොල්ලෝ ප්‍රයිස් හැමදේම මෙතනින් මේ image එකෙන් image research එකෙන් පහසුවෙන් හොයා ගන්න පුළුවන්. මේ extension එක install කරලා තිබ්බොත් ඒ වගේ තමයි මේ extension එකේ තියෙන තව feature එකක් තමයි. දැන් ඔයගොල්ලෝ හිතන්න Google එකට ගිහිල්ලා යම්කිසි item එකක් search කරනවා, pen drive එක කියලා search කරගන්න. search කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඕනේ මෙතනින් ගිහිල්ලා මෙන්න මේ item එක නැත්නම් මේ pen drive එකනේ මම කරේ item එක. මේ item එක ඔයගොල්ලන්ට විකුණන්න දාන්න. ඔයගොල්ලෝ බලන්න ඕනේ මේ කාගෙන්ද ගන්න තියෙන්නේ. Aliexpress එකේ තියෙනවා. ඉතින් එක්ක මේ නමක ගහ බලන්න ඕනේ. ගොඩක් වැඩනේ. ඉතින් ඒකට පුළුවන් ඔයගොල්ලන්ට මේ extension එක Aliexpress එකට දාන්න නෙමෙයි මේ Google Chrome එකේ ඕනම image එකකට වැඩ කරනවා. මේකට ගියට පස්සේ right click කරලා මෙතන යන්න පුළුවන්. ආයෙත් search Aliexpress by image කියන click කරන්න. click කරලා පස්සේ ආයෙත් නැවත අලුත් page එකට ගිහිල්ලා අපිට පෙන්නනවා මේ item එක Aliexpress එකේ කොහේ හරි තියෙනවද විකුණන්න sales ගාව තියෙනවනම් මිල ගන්න ඔක්කොම ඔයගොල්ලන්ට මෙතන අතට ගිහිල්ලා ඊට පස්සේ details බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ඕනම item එකකට මේක පොදුයි ඕනම එකකට පෙන්නනවා. ඒ වගේම තමයි අර විදිහටම eBay එකෙත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතන ගිහිල්ලා select කරලා මේ eBay එකෙත් මේ item එක තියෙනවද කියලා. කොහොමද ඉතින් මම හිතනවා මේකෙන් ගොඩක් පහසුවක් වෙයි drop shipping කරන කට්ටියට. නම් ගහ බොරුවට වද වෙවි ඉන්න ඕනේ නැහැ. මේකෙන් මාර ලේසි මේ වැඩේ කරගන්න. ඉතින් මම හිතනවා දැන් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මම මේ extension එක යන link එක පාර description එකේ දාලා දෙනවා. ඔයාලට එතනින් ගිහලා extension එකට යන්න පුළුවන්. add කරගන්න දෙන්න මොකක් හරි දැනගන්න දෙයක් තිබ්බොත් පහලින් comment එකක් දාන්න. මම reply කරන්න. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ වැදගත් වුණා නම් අපේ YouTube channel එක subscribe කරන්න, notification bell icon එක තියෙන මේ වගේ ඉදිරියට අලුත් වීඩියෝ බලන්න. ඊළඟ channel එකත් එක්ක තුලා ඉන්න කියලා ඉල්ලනවා. එහෙනම් අද වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න. වීඩියෝ එක like කරන්න. එනනම් අද ඔයගොල්ලෝ සමග ගන්න. සියලු දෙනාටම සුබ දවසක්.